එතකොට මේ රැකියා අවස්ථා තියෙන්නේ මේ ක්ෂේත්‍රවල පළපුරුද්දක් තියෙන අයට විතරද? ඩුබායි රාජ්‍යයේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ රැකියා රැසක් ඔන්න අපි අරන් ආවා. Mason, tile mason, plaster mason, construction helper, steel fixer, wall painter, electrician, scaffolder, plumber, aluminium fitter සහ කාපෙන්ටර්. මෙන්න මේ හැම ක්ෂේත්‍රයකම රැකියා ඕගොල්ලෝ වෙනුවෙන් අපි අරන් ඇවිල්ලා තියෙනවා ඩුබායි රාජ්‍යයේ. එතකොට මේ රැකියා අවස්ථා තියෙන්නේ මේ ක්ෂේත්‍රවල පළපුරුද්දක් තියෙන අයට විතරද? නෑ නෑ. පළපුරුද්දක් නැති ඔයාලටත් මේ රැකියාවලට අයදුම් කරන්න පුළුවන් අවස්ථාවක් ගල්ෆ් ගේට් අපි අරන් ඇවිල්ලා තියෙනවා. ගල්ෆ් ගේට් අනුබද්ධිත ආයතනයක් වන යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් එක හරහා ඕගොල්ලන්ට පුළුවන් මේ හැම ක්ෂේත්‍රයකම පුහුණුව ඉතාමත් කෙටි කාලයකින් හරියටම ලබා ගන්න. ඕගොල්ලන්ට ආකර්ෂණීය ඉහළ වැටුපක් ලබා ගන්න පුළුවන් වගේම නවාතැන් පහසුකම්, මුළුතැන්ගේ පහසුකම් සහ වෛද්‍ය පහසුකම් නොමිලේම ලබා ගන්න පුළුවන්. ඉදිකිරීම් ක්ෂේත්‍රයේ රැකියාවකට යන්න බලාගෙන ඉන්න ඔයා ගල්ෆ් ගේට් අපිට කතා කරොත් ඔයාට පුළුවන් මේ අවස්ථාව ඔයාගේම කරගන්න. ඔයා වයස 23ත් 45ත් අතර කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ අවස්ථාව ලබා ගන්න. දැන්ම කතා කරන්න ගල්ෆ් ගේට් අපිට. 077 41 41 444 077 1 355 355.